Facebook එකේ ලයිව් මැච් එක බලන්න ගියාම මැද්දෙන් කට් වෙනවද? මැද්දෙන් ඇඩ් දානවද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාටම. කිසිම කරදරයක් නැතුව ෆෝන් එකෙන් PC එකෙන් ලයිව් මැච් එක බලන්න පුළුවන් ක්‍රමය මං අද ඔයගොල්ලන්ට අරගෙන ආවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න වෙබ් බ්‍රිජ් කියලා. සර්ච් කරාට පස්සේ එන පළවෙනි රිසල්ට් එකෙන් ඔයා යන්න ඕනේ. පළවෙනි රිසල්ට් එකෙන් ගියාට පස්සේ ඔයාට පෙන්නනවා අද තියෙන මැචස් ටික. දැන් ඔයාට කිසිම කරදරයක් නැතුව Facebook එකේ වගේ ලින්ක්ස් ඇඩ්ස් මොකුත් නැතුව ඔයාට ඔයාගේ PC එකෙන් ඔයාගේ මොබයිල් එකෙන් ඔයාට මැච් එක බලන්න පුළුවන්. 2024, who will forget that? Who will forget that? We're into the fifth over and the ball's still swinging through the air, so that's a good sign for the seamers who are operating here today. Leading edge, and that will be four lucky runs, but still runs nonetheless. ඉතින් මේ විදිහට ඔයාලටත් කිසිම කරදරයක් නැතුව අද ලයිව් මැච් එක බලන්න පුළුවන්. ඔයාලා හිතන්නේ අද කවුරු දිනයි කියලාද? ඔයා කැමතිම ටීම් එකේ නම පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වැදගත් ටෙක් වීඩියෝස් බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. Still swinging through the air, so that's a good sign for the seamers who are operating here today.